ඔබට සුබ උදෑසනක්. අද පියවරුන්ගේ දවස ලෙස විශේෂයෙන් සමරන දවසක්. අද මුලින් මම කියන්න කැමති පොඩි වචන කීපයක් දැන් පවතින මේ ආසාදනය ගැන. දැන් වාර්තාවක් තිබෙනවා ළමයින්ට මල්ටිපල් organ immune syndrome එකක් හැදිලා තියෙනවා කියලා. ඒ කියන්නේ මේ ස්පයික් ප්‍රෝටීන් එක ඇති වෙලා ඒකට ප්‍රතික්‍රියා කරනකොට ළමයින්ට එනවා එක්තරා ප්‍රතිශක්ති ආබාධයක්. ඒක මීට ඉස්සෙල්ලත් බටහිර රටවලත් ඒක ප්‍රකාශ කරලා තිබෙනවා. සමහර අයට එනවා මේ කවසාකි සින්ඩ්‍රෝම් කියලා ඉස්සර ඉඳන්ම අඳුනගෙන තියෙන ආසාදනයක්. ඒක හොඳ නැති දෙයක්. මොකද මේ ස්පයික් ප්‍රෝටීන් එක සමග ශරීරයේ ශක්ති ප්‍රතිවේදී ක්‍රියා ඇතිවීම තමයි ප්‍රශ්නේ. මේ රෝගයේ තත්ත්වය ඒකයි මම ඊට ඉස්සෙල්ලා විස්තර කරලා දීලා තිබෙනවා. අපේ ප්‍රතිශක්ති ප්‍රතික්‍රියාව ප්‍රහාරක තත්ත්වයේ ඉඳලා නිවාරක තත්ත්වයට ගෙන යන්න අවශ්‍යයි. එතකොට මේ ප්‍රහාරක තත්ත්වය සැලසුම් කරලා තියෙන්නේ අපේ ශරීරය විස බීජ වලින් බේරා ගැනීම සඳහායි. එතකොට ඒකම අපිට අවශ්‍යයි මේ ප්‍රතිශක්ති ප්‍රතික්‍රියාව ඒක තදබල නොවි දමනය වීමට ඒවත් නිවාරණය වීමට ඉතින් ප්‍රහාරක අණු තිබෙනවා. විශේෂයෙන්ම IL-6 ඉන්ටර්ලියුකින් 6 සහ ටියුමර් නෙක්‍රොසිස් ෆැක්ටර් වගේ ප්‍රහාරක අණු ක්‍රියාත්මක කරනකොට ශ්වේතාණු මොනොසයිට්ස් එහෙම එතනට ඇතුළු වෙලා ඒක ප්‍රතිශක්ති ප්‍රහාරයෙන් ආරක්ෂාව සලසලා නිවාරණය සඳහා තියෙනවා ඉන්ටර්ලියුකින් 4 ඉන්ටර්ලියුකින් 10 කියලා අණු ස්පෙસિෆික් ප්‍රෝ රිසෝල්වර් මොලිකියුල්ස් SPM ඒවා හැදෙන්න විටමින් D අවශ්‍යයි. ඒ නිසා තමයි මේකෙදි විටමින් D හැමදාම ගන්න එක හොඳ දෙයක්. zink හැමදාම ගන්න zink ඒ කියන්නේ අපේ තුත්තනාගම් කියන ලෝහය zink එක ගත හැකියව තියෙනවා. ඒකෙන් මේ සෛලය ඇතුලේ වෛරසයට විරුද්ධව ඒක ක්‍රියාත්මක කරන නිසා දැන් ඔක්ස්ෆර්ඩ් ට්‍රයල් එකකින් ස්ටොයික් කියලා පෙන්වලා දීලා තිබෙනවා. බියුඩිසනයිඩ් කියන ඇස්මා වලට ගන්න ඉන්හේලර් එකක්. ඒක පාවිච්චි කරාම අර මේ පෙනහල්ලේ ඇති වෙන ප්‍රතිශක්ති ආසාදනය මැඩ පැවැත්වෙනවා. මොකද මේකේ ස්ටේජස් 3ක් තිබෙනවා. පළවෙනි පියවර තමයි වෛරසය සෛලස් ස්තර තුල පැතිරීම. ACE2 රිසෙප්ටර් ප්‍රතිග්‍රාහකයෙන් ඇතුල් වෙච්ච වෛරසය මේ රෙස්පිරේටරි ට්‍රැක්ට් එකේ උඩු කොටසේ සෛල ස්තර වල පැතිරීම. ඊළඟට පෙනහල්ලේ ගර්ත බිත්තියේ වායු කුහර බිත්තිය වායු කුහරේ බිත්තිය තුල ඇති වෙනවා ප්‍රතිශක්ති ආසාදන ප්‍රහාරයක්. එතකොට ඒක ඝනකම් වෙලා ඔක්සිජන් ඇතුළට යාමත් බාධා වෙනවා. කාබන් ඩයොක්සයිඩ් පිටට ඒමටත් බාධා වෙනවා. ඊට අමතරව ඒ කේශනාලිකා ඇතුලේ බිත්තියට මේ ඇති වෙන ආසාදනය නිසා පෙනහල්ලේ කේශනාලිකා ඇතුලේ රුධිර කැටි වෙන්න පටන් ගන්නවා. ඒ තුන වේලහෙන් බෙහෙත් දීලා වළක්ව ගන්න පුළුවන් ක්‍රම තිබෙනවා. ඉතින් මේ ගැන තව විස්තර අවශ්‍ය නම් ඔබගේ ડોක්ටර් මට එයාගේ මේ WhatsApp නම්බර එකේ වන්න ඕන. මම ඩොක්ටර් ලලිත් මෙන්ඩිස්. මගේ අවසාන නිලමේ තනතුර රජයේ වෛද්‍ය පීඨයක මෙඩිකල් ෆැකල්ටි එකක හෙඩ් ඩිපාර්ට්මන්ට් ෆාමකොලොජි ලෙසන්. දැන් අද අපි විශේෂයෙන්ම බලන්න යන්නේ මේ පියවරුන්ගේ දවස හැටියට පරණ කතන්දරයක්. ඒක මම ජවනිකා 10කින් ඉදිරිපත් කරන්නයි බලාපොරොත්තුව. එක්තරා මිනිසෙකුට පුත්‍රයෝ දෙදෙනෙක් සිටියෝය. ඔවුන්ගෙන් බාලයා තාත්තේ ඔබගේ වස්තුවෙන් මට එන කොටස දෙන්නයි පියාට කිව්වේ. එතකොට තාත්තා කෙනෙක් හිටියා. ඉතින් පුතාලා එක්ක තමයි බිස්නස් එක කරේ. සමහර වෙලාවට මේක ෆාම් එකක් නේ, ගොවිපලක්. ඒ කාලේ ගොඩක් තිබුණේ ගොවිපලවල්. එතකොට දෙන්න එක්ක කරේ අපි දන්නා මුලින් තාත්තා වැඩ කරනවා. දෙක තාත්තයි පුතුයි එකට වැඩ කරනවා. තුන තාත්තා බිස්නස් එක පුතාලට බාර දෙනවා. එතකොට ඒගොල්ලෝ මහලු කාලේදී තාත්තවත් බලා ගන්නවා. එහෙම නේ සමාජයේ සැලසුම් කරලා තියෙන්නේ. ඉතින් අපිට දැන් නිතර ප්‍රශ්නයක් මතුවෙනවා. දරුවෝ දෙමව්පියෝ ගැන හිතන්නේ නැතිව තමන්ගේ දියුණුව හොයාගෙන පිටරටවල් වලට යෑම. දැන් මේ කොවිඩ් කරදරේ නිසා ඒක අමාරු වෙලා තිබෙන නමුත් හැමෝම හිතන්නේ
වෙන රටකට ගියොත් මීට වඩා හොඳයි කියන අදහස. මම මේ ඉස්සෙල්ලා කියලා තිබෙනවා ලංකාවට හැම හේතුවක්ම තිබෙනවා සඵල වෙන්න, සාර්ථක වෙන්න, සෞභාග්‍යමත් වෙන්න. අපි අපේ රට ගැන සුබවාදීව හිතන්න ඕන. මොනවා හරි ප්‍රශ්නයක් ආපු ගමන් අර ඒකට මැසිවිලි කීම, අඩපලි කීම ඊළඟට ප්‍රශ්නෙට වඩා වැඩි වෙනවා ප්‍රතික්‍රියාව. මේක දැකලා තියෙනවද? නිව්ටන්ගේ තුන්වෙනි නීතිය කියනවා ක්‍රියාවකට සමබරව ප්‍රතික්‍රියාවක් තියෙනවා කියලානේ. මට පෙන්නලා තිබෙනවා සෝෂල් මීඩියා වල විතරක් නෙමෙයි අපි දන්න විෂයක් වුණත් නොදන්න විෂයක් වුණත් ප්‍රශ්නෙට වැඩියෙන් ප්‍රතික්‍රියා කරනවා. ඉතින් මේ ගතිය දියුණු වෙන ගතියක් නෙවෙයි නිසා සහ හුදෙක් තමාගේ දියුණුව පමණක් සොයාගෙන යන එක පවුලේ වැඩිමහල් අයියා හරි කවුරු හරි එතකොට නංගිලා ගැන සැලකීමක් නෑ ඊළඟට මහලු වයසටපත් වෙන දෙමව්පියෝ ගැන සැලකීමකුත් නැතුව තමන්ගේ අනාගතය සොයාගෙන යෑම විප්‍රවාසී වීම මේ කාලේ පවුල නාස්ති කරන එකක්. මේ කාලේ තව දේවල් තියෙනවා පවුල නාස්ති කරන. තව එකක් තමයි LGBTQ අදහස්. තව එකක් තමයි ගබ්සා කිරීම. තව එකක් තමයි පියාගේ මව්ගේ වටිනාකම පවුල තුල අඩුවීම පියත්මවත් තමුන්ගේ කටයුතු වලට යෑම දරුවට දෙන්න තියෙන කාලේ එන්න අඩු වෙනවා. එතකොට දරුවා 14 වෙනකොටම තමන් හිතට තම ආත්මය සෙවණැල්ල කියාගෙන එයාට හිතනවා එයාගේ අනාගතය හොයාගන්නවා කියලා. එතකොට අර මේ ඩිජිටල් ස්ක්‍රීන් එකකිනුත් සෙල්ෆි අයිසොලේෂන් ජීවිතයකට යනවනේ. ඊයේ මම මේ විද්වත් විමසුමක් කරා. ඒක මගේ 210 වෙනි විද්වත් විමසුම. මේක 211 වෙනි විද්වත් විමසුම. දැන් මගේ ඇප් එකක් තියෙනවා Golden Nuggets කියලා Android එකටත් තියෙනවා Apple එකටත් තිබෙනවා. මට එව්වොත් එහෙම WhatsApp එකක් ටෙලිෆෝන් කෝල් දෙන්න එපා. WhatsApp එකක් එව්වොත් 076 313 4800. එතකොට මට පුළුවන් ඒ ඇප් එකේ තිබෙනවා මම කරපු ඒක නොමිලේ ඇප් එකක්. ඔක්කොම මේ විද්වත් දේවල් ඒකේ භාගයක් තියෙන්නේ සයන්ස් අපි කියමු 3න් එකක් සයන්ස් ගැන 3න් එකක් ඩිජිටල් ආදානය සහ ළමයින්ගේ ඔළුව බේරා ගැනීම ගැන 3වෙනි එක පවුල තාත්තා ඒ සුසංයෝගය ගැන තමයි 3වෙනි එක තියෙන්නේ. දැන් මම මීට ඉස්සෙල්ලා කියලා තියෙනවා සරසවි පොත්හලෙන් සහ විජිතයාප පොත්හලෙන් මේ මම ලියලා තියෙන පොත් අරගෙන තාත්තයි අම්මයි දරුවෝ එක්ක කියවන එක හොඳ දෙයක්. මේක තරුණයන්ටත් හොඳ දෙයක්. ළමා විය සුරකිම තරුණ විය අගයමු. මේක ළමා මනස හා ශික්ෂණය. මේ පොත්වල පෙරවදන ලියලා තියෙන්නේ අපේ ඉස්කෝලේ සාන්ත තෝමස් විද්‍යාලයේ වෝර්ඩන් හා වෛද්‍ය පීඨයේ හිටපු මේ පීඨාධිපතිතුමා. එතකොට මේක ළමා සම්පත සුරකින්න. මේක සිතට එලියක් හදට රුකුලක්. මේක ජීව දීප්ත. ඔය ඉංග්‍රීසියෙත් තිබෙනවා දෙමළ භාෂාවෙන් මෙයා පරිවර්තනය කරලා තිබෙනවා. මේ ටික මම කිව්වේ මේ කතන්දරයට අදාළ ඒ තරුණයා තාත්තා එක්ක වැඩ කරලා තාත්තා විශ්‍රාම ගත යුතු කාලයේදී එයාගේ අනාගතය හොයාගෙන ගියා විතරක් නෙමෙයි ඔබගේ වස්තුවෙන් මට එන කොටස දෙන්නයි කිව්වේ. ඒතර අපිට තේරෙනවා මේ තරුණයා බොහොම නීතිවේදීව කතා කරා ජීවිත කාලයක් තමාව බලාගත්ත තාත්තා ගැන. අර කවුල අඩපණ වීම ඉතින් මේක ගෝලීය වශයෙන් ක්‍රියාත්මක වෙන ක්‍රියාවලියකුත් වෙලා තිබෙනවා. එතකොට දැන් ගොඩාක් තිබෙනවා ගබ්සා කිරීම උපත් පාලන ක්‍රමයක් හැටියට නීතිගත කරන්න කියලා ලොකු බලපෑමක් තියෙනවා රට වලට. ඉතින් ලංකාවේ ඒක තාම කරලා නැහැ. 1995 මම SLM ethics committee එකේ ඉන්න කාලේ ඔය ප්‍රශ්නේ ආවා. කොහොම හරි ලංකාවේ ડોක්ටර්ස්ලා ඒ කාලේ ඒකට උත්තර දුන්න අය කියා සිටියා ගබ්සා නීතිගත කිරීම යුතු නැත. එම නිසා තාමත් ලංකාවේ නීතිය අනුව ගබ්සා කිරීම මේ නීති විරෝධී. මගේ ඇප් එකේ නම Golden Nuggets GOLDEN මම ඒක මගේ ටයිම්ලයින් එකේ දාන්නම්. ඉතින් මේ පවුල ආක්‍රමණය කරන ක්‍රමවේද ගැන ඔබ බලාගත යුතුයි. එතකොට ඩිජිටල් ස්ක්‍රීන් එකේ ලොකු පුෂ් එකක් එනවා. ඒ වගේම වර්තමාන ෆැෂන් වොස් තියෙනවනේ ගොඩක්. එතකොට අර වර්තමාන ප්‍රවණතාවය ලිංගික දේවල් අත්හදා බලන්න අපේක්ෂාවෙන් උපේක්ෂාවෙන් ඉවසීමෙන් බලා ඉඳීම නැතුව. එතකොට ඒ වලිනුත් වෙන්නේ මොකද්ද? පවුලක්
සුරක්ෂිත කිරීම යුතු කාලයේදී යහපත් පියෙක් වීම එතෙක් මාගේ චරිතය ජීවිතය රැක ගැනීම යන දේවල් ගොඩාක් අතපසු වෙලා තිබෙනවා. ඒ ප්‍රවණතාවය ඔබ හඳුනා ගත්තොත් ඔබට තේරෙයි මේ කතන්දරේ වැදගත්කම. එතකොට පියාණනි තාත්තේ ඔබගේ වස්තුවේ මට එන කොටස දෙන්නයි පියාට කීවේ. ඔහු තමාගේ සම්පත් ඔවුන්ට බෙදා දුන්නේ. සමහර විට තාත්තා හිතන්නේ නැති දැන් පුතත් ඉඳී අනිත් පුතත් එක්ක එයා යාගේ කොටස කරයි මෙයා මෙයාගේ කොටස කරයි දෙන්න එකිනෙකාට උපකාර කරයි කමක් නැහැ ලාභේ බෙදාගත්ත හැකි මටත් අවශ්‍ය උපදේශයක් මගෙනුත් ඉල්ලයි කියලා. හැබැයි ඒක එහෙම උනේ නැහැ. ඒකයි කනගාටුදායක දේ. ඒක එහෙම වෙන්නේ නැතුව මොකද උනේ? මෙයා තාත්තට කිව්වේ නැහැ. නමුත් මෙයාගේ හිතේ අදහසක් තිබුණා තමුන් වෙන්වම තමුන්ගේ බිස්නස් එක තමන්ට ඕන හැටියට කරනවා කියන අදහස හිතේ පෙරදරි කරගෙන තමයි මෙයා මේ වගේ දෙයකට තාත්තගෙන් ඉල්ලුවේ. ඉතින් තියෙනවා නොබෝ දවසකට පසු බාලපුත්‍රයා සියල්ල එකතු කරගෙන දුර රටකට ගොස්. එතකොට මේක එක තාත්තා ඉපෙව්වා, දෙක පුතාලා තාත්තා එකට ඉපෙව්වා, තුන්වෙනි අවධිය තිබුණේ තාත්තා ලෙගසි එක බෙදා දෙනවා, උරුමය බෙදා දෙනවා. දැන් උරුමයක් ගැන හැඟීමක් නැතුව. ඉතින් මම මීට ඉස්සෙල්ලා කියලා තියෙනවා අවුරුදු 21 වෙනකොට ඔබගේ තෘතීය ක්ෂේත්‍රය යන ඔබ හිතන්නම අවශ්‍යයි. මේ කාලේ අවුරුදු 18ෙම හිතන්න අවශ්‍යයි. NVQ හරි යුනිවර්සිටි යනවා හරි මොකද්ද? ඒතකොට අවුරුදු 24 වෙනකොට ඔබගේ වැඩ ක්ෂේත්‍රය ඔබ තෝරාගත යුතුයි. ඉන් එහාට ඒ වැඩ ක්ෂේත්‍රය තුළ තමයි ඔබ නිපුණ වෙන්නේ. අවුරුදු 24න් පස්සෙත් වැඩ ක්ෂේත්‍රය දන්නේ නැහැ. වැඩ ක්ෂේත්‍ර මාරු කරන එක හොඳ නැති දෙයක්. බැරි නෑ අමාරුයි වැඩේ. මොකද ඔබ එක දෙයකට නිපුණ වෙන්නේ නැහැ. අපේ අලුත් දෙයකට පුහුණු වීමේ හොඳම කාලය තමයි 21 සිට 28. ඉතින් අවුරුදු 7 ස්ට්‍රෙච් එක මොකක් හරි ක්ෂේත්‍රයට පුරුදු වෙලා පඩිපෙළ දාගෙන ඊළඟට ඉහළට යන එකට තමයි පුරුදු වෙන්න අවශ්‍යයි. ඉතින් තාත්තාගේ රෝල් එක තමයි තාත්තා පූජා වෙන මිනිස්සෙක්. තාත්තගේ ලක්ෂණ කිව්වොත් එයා පූජා වෙනවා, එයා අනිත් අය ගැන සිතනවා. එතකොට දරුවන්ගේ අනාගතයේ හිනිපෙළ නැගිටි මිනිස්ස තාත්තා ඇත්තෙම හිනිපෙත්තක් වගේ තමයි තාත්තා ක්‍රියා කරන්නේ දරුවන්ගේ අවශ්‍යතාවය සඳහා. ඉතින් දැන් මේක අහගෙන ඉන්නවා වෙන්න පුළුවන් අවුරුදු 30 තාත්තා කෙනෙක්. එතකොට ඔබගේ දරුවගේ වයස අවුරුදු 3යි 5යි. මේක අහගෙන ඉන්නවා වෙන්න පුළුවන් අවුරුදු 50 තාත්තා කෙනෙක්. එතකොට ඔබගේ දරුවගේ වයස 15යි. අවම වශයෙන්. එතකොට ඔවුනේ නෑ 15 නෙමෙයි 50. ඔබගේ දරුවගේ වයස අවුරුදු 20ක් විතර. ඊට ඉස්සෙල්ලා අපි ගන්න ඕන. ඔබගේ අවුරුදු 30 නම් වයස දරුවගේ වයස 5යි. අවුරුදු 40 නම් ඔබගේ වයස දරුවගේ වයස 15යි. මේ 15 ඉතා වැදගත් කාලයක්. තාත්තා ඒ කාලේදී ළමයාට ජීවිත ඉනිමඟ කියලා දෙන්න ඕන. තාත්තත් පූජා වෙනවා. තාත්තත් මොකද අවුරුදු 25 වෙනකොට එයාගේ වැඩ කරන්න පටන් අරගෙන නිසා ඒ අවුරුදු 21යි 24යි කාලේ ප්‍රවේශමෙන් තමාගේ වැඩ ක්ෂේත්‍රය තෝරගන්න. තව එකක් මම කියන්න ඕන වැඩ ක්ෂේත්‍රය තෝරගත්තට පස්සේ නිතර වැඩ පොළ මාරු කරන එක හොඳ දෙයක් නෙමෙයි. ඒක දියුණුවේ මගක් නෙමෙයි. දැන් අපි දියුණු වෙන්න ඉක්මන් වෙන પરම්පරාවක අපි ඉන්නේ. ඉතින් මම කැමති යෝජනා කරන්න ලෝකේ කැරකෙන යුද්ධ ඔය වයසේදී. දැන් මොකද තිබුණු වයස පුතාට අවුරුදු 21යි තාත්තා එක්ක තව ඉඳලා පුහුණු වෙලා වැඩ බාර ගන්න තිබුණු කාලේ එයා අත්හැරලා ගියා. එයාගේ අනාගතය හොයාගන්න කියලා හිතාගෙන තමයි එයා ගියේ. තව ටිකකින් අපි බලන්න යනවා එයාට උනේ මොකද කියලා. නමුත් මේ අවස්ථාවේදී මම මේ බලන්නේ මගේ අනාගතය හොයාගෙන යමි කියන තැනට පුතෙක් ආවම එතනදී ඇතිවන ආරවුල් යනාදී දේවල්. මොනවද ඔබට මොන්න පාන වෙන යුද්ධ. එක පළවෙනි එක ෆැෂන් යුද්ධයක් යනවා. අඳින ස්ටයිල් එක. තව එකක් තමයි ඉතා ඉක්මනින් උපයන්න අවශ්‍ය වෙන පුහුණු වෙන්න ඉස්සෙල්ලා. ඉස්සර අපි දැනගන්න හිටිය පුහුණු වෙන තරමට උපයන්න පුළුවන්. දැන් අපි පුහුණු වීම අත්හැරලා ඉපීමට ගියාම අපිට එකක් නරක මාර්ග වලින් උපයන්න හිතෙනවා. දෙක අපි වයසට යනවා පුහුණු වීම නැතුව පුහුණු වෙන්න හොඳම කාලේ. අවුරුදු 18යි 24යි අතර අපි පුහුණු වෙලා නැහැ. එතකොට කලක් සාර්ථකව කරා ටට්ටක් ගාලා බිස්නස් එකක් කරා ටට්ටක් ගාලා උපදවා ගත්තා. ඊළඟට හිතනවා මෙහි ඉඳලා වැඩක් නැහැ වෙන කොහේ හරි යන්න ඕන. ඔතනින් තමයි එන්නේ අර වෙන කොහේ හරි යන කතන්දරය.
අපි විප්‍රවාසී වුණාම අනාථ තත්වයක් එනවා. ඒ රටටත් අයිති නැහැ, මේ රටටත් අයිති නැති තත්වයක් එනවා. ඔය ගැන දැන් විශේෂයෙන් හිතලා බලන්න ඕන. මොකද මේ වසංගතයෙන් පස්සේ ලෝකේ තත්ත්වය වෙනස් වෙලා නිසා හැම රටක්ම උත්සාහ කරන්නේ තම රට වැසියන්ට තම පුරවැසියන්ට පළමුව රැකියාව සපයන්නේ. ලෝකේ තත්ත්වය වෙනස් වෙලා. ඒ නිසා ආසේ මාලිගා හදන්න එපා. ලංකාවට බැරි නම් වෙන තැනකට යනවා. ඔබ කල යුත්තේ ලංකාවේ පුළුවන් තරම් පුහුණු වෙන්න. ඔබ තුල තිබෙනවා දිව්‍යපත් කඩක්. යහපත් ඉන්දියා දුන්නු නිපුණ විය හැකි දේ ඔබ තුල තිබෙනවා. නිපුණ විය හැකි දේ නිපුණ වූ කල්හි ඔබට පුළුවන් උපරිම තැනකට යන්න. ඉතින් මේ පුතා හදිස්සියේ ට්‍රේන් වෙච්ච ෆීල්ඩ් එක දාලා ගියා. ආයෝජනයක් කරන්න හිතලා ගියා වෙන්න පුළුවන්. ඔක්කොම සම්පත අරගෙන ගියා. පුළුවන් තරම් ඈතට ගියා. ට්‍රේන් වෙච්ච එකෙන් පුළුවන් තරම් ඈතට ගියා. එයාට හිතුණා තාත්තයි මාතර උපරිම දුරක් දාන්න ඕන කියලා. සහ අපිට පේනවා ඒ රටේ මෙයා ගියේ හොඳ නැති පැත්තකට. ඒ රටේ රෙඩ් ලයිට් ඩිස්ට්‍රික්ට් එකට තමයි ගියේ මෙයා. මොකද තාත්තගේ වෙහෙසින් උපයපු ධනයයි මෙයාට තිබුණේ. මෙයා ට්‍රේන් වේගන එනකොට ඊළඟට වගකීම ගන්නේ නැතිව එයා පැනලා ගියා. ඇත්තෙම මූල ධර්මයක් තියෙනවා. යහපත් ඉන්දියරෙක් ඉන්නවාය මට හිඟයක් වන්නේ නැත. තාත්තා මාව බලාගත්තමත් එහෙමයි. එතකොට දැනට තියෙන නිල්ගොදුරු බිම් ශාස්ත්‍රීයයි සරුයි. හැබැයි දැන් මනුෂ්‍ය සිතේ තියෙන දියුණු වෙන්න ඕන. ඒක හොඳ දෙයක්. දියුණු වෙන පිණිස ලීඩර්ෂිප් ඕන. මෙයා තාත්තගේ ලීඩර්ෂිප් එක අත්හැරලා මගේ දියුණුව හොයන්නම් මට ඕන ක්‍රමයට කියලා ගියාම එයාට ගොඩාක් වැරදුනා. ඉතින් මම මේ එතකොට මේ ෆැෂන් වෝස් වෙනවා. එතකොට අපිට ඇහැට පෙනෙන ඔක්කොම ගන්න ඕන වෙනවා. දෙක ලිංගික ජීවිතය ලිංගික තෘප්තිය ලාභ සහිත දෙයක් වෙනවා. විගුණන්න කැමති අයත් ඉන්නවා, සල්ලි දීලා ගන්න කැමති අයත් ඉන්නවා. මේ පරිභෝජන ප්‍රශ්නය ජීවිතයේ ඉතාම සංවේදී දේවල් දක්වා ගිහිල්ලා තියෙනවා. මේක හරි කනගාටුදායක දෙයක්. මේක පොඩ්ඩක් හිතලා බලන්න. 3 මට ඕන දේ මට පුළුවන් තරම් ඉක්මනින් ඕන. 4 වැඩිමහල්ලු තාත්තලා අම්මලා නැති ලෝකයක් අපි හදන්න ඕන. ඩිජිටල් ලෝකයේ ඇත්තම එහෙමනේ. දැන් ඩිජිටල් ලෝකේ වර්චුවල්. ඒතර IT වර්ල්ඩ් එකේ ඉන්නේ ඇත්තම ගොඩක් තරුණ අය තමයි IT වර්ල්ඩ් එකේ දිනු වෙලා තියෙන්නේ. ඒක ප්‍රශ්නයක් නෑ. අපි කීගේ හිටියා අර තාත්තයි පුතු දෙන්නයි හිටියා. තාත්තා පුතාලාට බිස්නස් එක බාර දෙන්න තිබෙන කාලේ එක පුතෙක් තමාගෙම දිනුව හොයාගෙන I will take all my investments කියලා ගිහිල්ලා ඉන්වෙස්ට් කරා. දුර රටකට ගියා කියලා තියෙන්නේ. ඒ රට ගොඩක් ඈත රටක් විතරක් නෙමෙයි ඒගොල්ලන්ගේ රෙඩ් ලයිට් ඩිස්ට්‍රික්ට් එක තිබෙන ප්‍රදේශයට තමයි මෙයා ගියේ. එතකොට මෙයා ගිහිල්ලා තාත්තෙක් ඉඳද්දි හම්බ කරපු ඔක්කොම මෙයාගේ අතින් නාස්ති වුණා. එතකොට මේ කතන්දරේ 5th ස්ටේජ් එක එනවා. මෙයා ගිහිල්ලා ඒ රටේ පුරවැසියෙකුට බැඳෙන එයා තාත්තා කෙනෙක් වුණාට අනිත් අයට සැලකුවේ පාරාව කෙනෙක් වගේ. ඒ සංසිද්ධිය තේරුම් ගන්න ඕන. තාත්තලා නැති ලෝකෙක පාරාබෝලා රජ වෙති. පාරාව කියන්නේ ඉස්සර මිශ්‍රයෙන් එන්නා වූ අර පිරමිඩ්ස් හදපු අයනේ. ඒ පිරමිඩ්ස් කොහොමද හැදුනේ? සාමාන්‍ය ජනතාව බොහෝ වෙහෙසිලා වහල් වැඩ කරමින් ඒ පාරාවලාගේ කීර්තිය පැතිරෙන පිණිස තමයි ඒ පිරමිඩ්ස් හැදුනේ. ඒ කියන්නේ සාමාන්‍ය ජනතාව බොහෝ වෙහෙසීම, ඔවුන්ගේ වෙහෙසීමෙන් ඉපැයන ධනය සුළු කෙනෙකුගේ යසසට ඉසුරට පාවිච්චි වීම. ඉතින් ඒක තමයි ඒ විදිහට තමයි ලෝකයේ යන්නේ. ග්ලෝබල් ඩිනෝසාස්ලා එක එක විදිහට හැම රටේම සම්පත් ඒගොල්ලන්ගේ අතට ගන්නවා. දැන් මම ආයෙත් මේ කතන්දරේ ආවර්ජනය කරන්න ඕන. තාත්තා කෙනෙක් හිටියා, පුතු දෙන්නෙක් එක්ක හොඳට ෆැමිලි බිස්නස් එක කර හිටියේ. එතකොට ඒක දෙන්නට අයිති වෙන්න ඕන කාලේ, දෙන්න එක්කහුවල වැඩ කරන්න ඕන කාලේ එක පුතෙක් කිව්වා මට එන්න තියෙන දේ දෙන්න, මම අරගෙන ගිහලා මට ඕන දේ කරන්නම්. එහෙම තමයි රටක් වුණත් නාස්ති වෙලා යන්නේ. රටේ ධනය පිට රටට ඇදී යන්නා වූ බිස්නස් ක්‍රමවේද ගෝලීය ආර්ථිකය තුල හදලා තිබෙනවා. දැන් හැම රටකටම සම්පත් දීලා හැම රටකම සෙනග පියෙක් වගේ බලාගන්න යහපත් නැලියෙක් ඉන්නවා. මම නම් හිතන්නේ ඒ තමයි ගෝඩ් කියලා. එතකොට එයාගේ සැලැස්ම වෙන්නේ ඒ රටේ සෙනග
තම සෙනඟ බලාගෙන පවුලක් ලෙස ජීවත් වීම තමයි ඒ රටට දීලා තියෙන ආර්ථික සම්පත් සහ ආර්ථික සැලැස්ම. එතකොට මේ පුතා මොකද කරේ? තමන් තාත්තා එක්ක එකතු කරගත්ත දේ ෆැමිලි බිස්නස් එකෙන් අරගෙන ගියා ඈත රටකට. අපි නිකන් හිතමු පිට රටකට නෙමෙයි ගියේ. ඒ රටේ බොහොම දියුණු වෙනවා වගේ තිබුණු පැත්තකට ගියේ. හැබැයි ඒ රටේ දියුණු වෙනවා වගේ තිබුණු පැත්තේ ගොඩාක් අවකල් ක්‍රියා තිබුණා, එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එක තිබුණා, හොඳ නැති ආයෝජන තිබුණා. එයා ඒකේ ගිහිල්ලා එතන හැසිරෙන්න යාට ප්‍රඥාව තිබුණෙත් නැහැ, චර්යාව තිබුණෙත් නැහැ, පියා හිටියෙත් නැහැ. ඔක්කොම නැස්ති වුණා. එතකොට එයා වහලෙක් වගේ ඒ රටේ පුරවැසියෙකුගේ විශාල බිස්නස් එකක්, ෆාම් එකක්, ඌරෝ යරව මේවයි. ඒකට එයා බැඳුණා කිසිම මානව අයිතිවාසිකම නැතුව. දැන් මම මේක සංසන්දනය කරන්නේ මොකද? ස්වෛරී රටවල් වල අපේ සම්පත් ටික අපි රැකගෙන එක පවුලක් වගේ තාත්තලා පුතු දුවලා ඒවා බලාගෙන ඉන්නේ නැතිව අපි විසිරිලා ගියාම එක ගෝලීය බලපෑම් වලට අපි අහු වෙනවා. එතකොට අපේ රටේ ධනය පිටරට එදී යනවා විතරක් නෙමෙයි අපිට පවුලට තිබෙන සංරක්ෂණය නැති වෙනවා. දැන් God supply කරේ පවුලකට. එතකොට එයා දුන්නු කවනන්ට් එක මේකයි. ගිවිසුම මේකයි. පුරුෂයාද භාර්යාවද ඒ තාත්තයි අම්මයි එක්ව ඵල දරන්න. ඒ කියන්නේ next generation. ඔක්කොම පවුලට යහපත් ඉන්දියා සප්ලයි කරලා තියෙන්නේ next generation එක උදෙසා. ඊළඟ පරම්පරාවක් රටක් වෙනුවෙන් ඇති කරගෙන හදාගෙන යන පිණිස ඵල දැරීම කියන්නේ ඊළඟ generation එක. multiply. එතකොට ඒ generation එකත් වැඩි වෙගෙන යනවා. දැන් මම ඊයේත් කරා generation story එක තාත්තගේ පැත්තේ. ඒක clip number 209. clip number 210. අද මේ කරන්නේ clip number 211. generation story එක. එතකොට පළදැරීම multiply වීම fill කියන්නේ ඔබට දුන්නු කොටස පුරවන්න ඕන. පිරුණු කලයේදී නොසැලේ. ඔබගේ නිපුණත්වයේ අනුව පිරුණු කොටසක් තිබෙනවා. ඔබගේ නිපුණත්වයේ අනුව පිරුණු කොටසෙන් අනිත් අයගේ සම්පතුත් ස්ටුවර්ඩ් කරන්න, ඔබට තියෙන දේත් ස්ටුවර්ඩ් කරන්න. ස්ටුවර්ඩ් කියන්නේ සුභසිද්ධ දායකයෙක් ලෙස ක්‍රියා කරන්න. benefactor සුභසිද්ධ දායකයා. ඔබ යම් ක්ෂේත්‍රයක නිපුණ වෙනවද? වෛද්‍යවරයෙක් හැටියට, ඉංජිනේරුවෙක් හැටියට, ව්‍යවසාය දායකයෙක් හැටියට, මොකක් වුණත් ක්ෂේත්‍රය, ඒ ක්ෂේත්‍රයෙන් ඔබ නිපුණ වෙන කල පළමු කොට ඔබේ පවුලට අවශ්‍ය සම්පත් සැපයනවා. එතකොට තාත්තා කියන්නේ මෙහෙමයි කියන්නේ. හැම දරුවටම ලැබුණු යහපත් දීමනාවක් තිබේ. යහපත් දීමනාවක් තිබේ, සම්පූර්ණ දීමනාවක් තිබේ. යහපත් දීමනාව සම්පූර්ණ දීමනාව දක්වා වර්ධනය කිරීම තමයි තාත්තගේ මැන්ඩේට් එක, මිෂන් එක. එතකොට තාත්තා හිනි මගක හිනි පෙත්තක් වගේ වෙනවා අර තමාගේ ළමයාට ලැබුණු යහපත් දීමනාව සම්පූර්ණත්වයට ගෙනියන්න. එතකොට ඒක කියනවා every good gift and perfect gift comes from above, from the father of light. ඒ කියන්නේ උත්තරීතර පියා යහපත් ඉන්දියාගෙන් තමයි මේ ළමයාගේ නිපුණත්වයත් ඒට අදාළ ඒවත් ලැබුණේ. ඒක වර්ධනය වීමට තාත්තා හිනිපෙත්තෙන් පෙත්තට වැවි කැපවි ගෙන යාම තමයි පවුලේ කතාව. එතකොට පවුලට තමයි මේ ඔක්කොම සැපෙන්නේ. ඒ පවුලට අවශ්‍ය ආර්ථිකයක් සඳහා. එතකොට පළවෙනි එක පළදැරීම, ඊළඟ පරම්පරාව, ඒක බෝවීම, ඒක පිරෙනවා. දැන් ඒ පරම්පරාව ඉගෙන ගන්න ඕන පුරවන්න. හැම පරම්පරාවක්ම Tamanට ලැබුණ එක පිරවීම. එතකොට තාත්තා ඒක පුරවනවා, පුතාට පුතාගේ කොටස පුරවනවා. එතකොට ඊළඟ පරම්පරාවක් ස්ටුවර්ඩ් කරනවා. මූලික වශයෙන් අවුරුදු 43 වෙනකන් යන්නේ ඔබගේ පරම්පරාවේ දේවල් පිරවීම. අවුරුදු 43 ඉඳලා ඔබ ඊළඟ පරම්පරාව පිරවීම. එතකොට ඔබට අවුරුදු 43 වෙනකොට පුතාට වයස අඩු ගානේ 15ක් නේ. පුතාට වයස අඩු ගානේ 15. එතකොට ඒගොල්ලන්ගේ කතාව පටන් ගන්නවා ඒ පරම්පරාව කොහොමද හැදෙන්නේ. එතකොට තාත්තලා නැති ලොවක් ඇති වුණොත් පාරාවලා තමයි ලොව පාලනය කරන්නේ. එතකොට පුතු හැටියට ඒගොල්ලන්ට සලකන්නේ නැහැ. ඒගොල්ලන්ට සලකන්නේ වහලුන් හැටියට. මම එක දවසක් දැක්කා නිකන් පික්චර් එකක්.
අර cogwheel ball bearings වලින් මහා conveyor belt එකක් අදිනවා. conveyor belt එකේ ඉහළට බඩු සපයනවා. ලොකු තට්ටු ගොඩක බිල්ඩිමක්. මේක හදන නියමෝ කියනවා මිනිස්සු තමයි ball bearing. ඒගොල්ලන්ගේ ජීවිත තමයි කැරකි බරාදිමින් ටික දෙනෙක් දිනු වෙන ලෝකයක්. මේ පැන්ඩමික් එකේ අදහස ඒකයි. මේ පසුගිය අවුරුද්ද තුල 3 දෙනෙක්ගේ ධනය ඩොලර් බිලියන් 10ක් වැඩි වෙලා. 3 දෙනෙක්. තව බිලියනර්ස්ලා අලුතින් 11ක් බිහි වෙලා. එක අවුරුද්දක් තුල. ඉතින් අපි දන්නවා ඒක සම්පූර්ණයෙන්ම අනිත්‍යයේ ආදායම් තමුන්ගේ අතට ගැනීමෙන් තමයි මේක වෙලා තියෙන්නේ. එතකොට අර God the Father දුන්නේ යහපත් විදිහට ලෙස ඔබගේ ඵල වැඩිවීම, ඔබගේ પરම්පරාව වැඩිවීම, ඒක පිරවීම, අනිත්‍ය ස්ටුවර්ඩ් කිරීම, ඊට එරෙහි වෙන්නා වූ පිටත තිබෙන දූෂ්‍ය බලපෑම් පාලනය කිරීම. දැන් මම කී හිටියේ මොනවද ඒ දූෂ්‍ය බලපෑම්? එතකොට අපි මෙතෙක් අයිඩෙන්ටිෆයි කරා දූෂ්‍ය බලපෑම්, ෆැෂන් වෝස්, ලිංගික දේවල් මේ බොහොම සුළු වීම, වැඩිහිටි પરම්පරාවක් ඕනේ නැහැ අපි අපේ ලෝකේ හදන්න. එතකොට මියුසික් වල ආభాෂය, ඩිජිටල් ස්ක්‍රීන් එක විතරක් නෙමෙයි මියුසික් වල ආభాෂය එකම දේ ආපහු කිරීමෙන් තෘප්තිමත් වීම ඉදිරියට යෑමක් නැහැ. මියුසික් මේක අත්හදා බැලීමක්. අපිට දැනෙන දේ අත්හදා බලන්න ඕන. ප්ලෑන් කරන ලෝකයක් නෙමෙයි ඇති වෙන්නේ බොටම් අප් රෙගුලේෂන් එකක්. ප්ලෑන් කරන ලෝකෙ කියන්නේ টপ ඩවුන් රෙගුලේෂන් එකක්. ඉනිෂියේෂන්, නැවිගේෂන්, කම්ප්ලීෂන්, ගුඩ් රිවෝඩ්. මේ බොටම් අප් කියන්නේ ඒ මොහොතේ තෘප්තියට, ඒ වගේම තමයි පහ පුහුණු වීම අවම කරලා පුළුවන් ඉක්මනින් පුළුවන් ක්‍රමයකට මුදල් ඉපීම. 6 රාජ්‍යරුව තමයි ලාභය. profit is king. එතකොට බොහෝ දේවල් පවුලට අවශ්‍ය නැති බොහෝ දේවල්, පවුල කාබාසිනා කරන බොහෝ දේවල් පරිභෝජන මාකට් එකේ තිබෙනවා. ඉතින් සෙක්ස් ඉන්ඩස්ට්‍රි එකේ ප්‍රධාන එකක්. ඒ විතර නෙමෙයි ෆාමසිටිකල් ඉන්ඩස්ට්‍රි එක, ටොයිස්, කන්ෆෙක්ෂනරිස්, ගොඩාක් ඉන්ඩස්ට්‍රීස් පවුලට අවශ්‍ය දේවල් නෙමෙයි බොහෝසේ පරිභෝජනයට යොමු කරපු දේවල්. එතකොට 7 profit is king, entertainment is queen. හැමතිස්සෙම TikTok උයි ඉන්ෆ්ලුවෙන්සර්ස් ලයි යථාර්ථික නොවන ලෝකික ස්වභාව වැඩි කර පෙන්වන නිසා ළමයි නිපුණත්වයකට නෙමෙයි යන්නේ, අත්හදා බලන ඕනෑම දෙයකින් කීර්තිමත් වෙන්න හෝ මුදල් උපයන්න. ශරීරයේ විකිණීමත් ඒකට ඉබේම අයිති වෙනවා. ඒකයි මම කිව්වේ profit has become king, entertainment has become queen. entertainment කියන එක තේරෙනවනේ. ඒ කියන්නේ entertainment ලෝකේ රජිනක් වගේ ලෝකේ පාලනය කරන, ලෝකේ වශී කරගෙන යනවා. ඒකෙන් අපි දන්නවා පෞල පරිහානියට යනවා කියලා. දැන් මේක ඇත්තටම මොන දෙන්න අවශ්‍යයි. ඔබ මිලේනියල් ජෙනරේෂන් උනත්, ත්‍රිලේනියල් ජෙනරේෂන් උනත්, Gen Z's උනත්, ඒ කියන්නේ ජෙනරේෂන් Z අය උනත් මේ ඇත්ත යථාර්ථයට මොන දෙන්න ඕන? පෞල නාස්ති වුණොත් ලෝකේ නාස්ති වෙනවා. මොකද යහපත් නෙරා පෞලේ සුගතිය ප්‍රගතිය සඳහා තමයි ඔක්කොම සැලසුම් කරේ. 8 වෙනි කාරණාව හැමතිස්සෙම තියෙන එක මදි, පුළුවන් තරම් ඉක්මනින් පිම්බෙන්න ඕන. 9 වෙනි කාරණාව ඉන්ඩිවිජුවලිස්ටික්. තනියම මම දියුණු වීම. ඒකයි අර අපි අපේ පවුල අත්හැරලා පිටරටකට ගිහිල්ලා හරි දියුණු වීම. 10 might is right. උචිතෝන්නතිය, might is right, struggle for existence, කොක්කෙන් හෝ කෙක්කෙන්, උලෙන් හෝ පිලෙන්, ඒ වගේ යථාර්ථයක් හොඳ නැති, ඒක සාරධර්ම නෙමෙයි, ඒවා අධාර්මික දේවල්. ඉතින් මේ ලෝකෙට ඇති වෙලා තියෙන ගති 10ක් මම මේ පෙන්වුම් කරේ. ඉතින් ඒ තුල යහපත් ඉන්දිරාද තාත්තාට කොහොමද ක්‍රියා කරන්නේ? හිඟ නොවේ. යහපත් ඉන්දිරෙක් මට ඉන්නවා, තාත්තා මගේ යහපත් ඉන්දිර හිඟ නොවේ. මොනවලින්ද හිඟ නොවේ? emotional security, social stability, intellectual capacity එක වැඩි කරන්නේ තාත්තා එක්ක interaction එකෙන්. එතකොට ඔය දේවල් physical protection and ශාරීරිකව අවශ්‍ය දේවල්, දෛනිකව අවශ්‍ය දේවල් තාත්තගෙන් බලාපොරොත්තු වෙන්නේ adequate and assured. ඒ කියන්නේ මේ තාත්තා ගොඩක් පෝෂක් වෙන්න ඕනේ නැහැ. නමුත් තාත්තා predictable. ඒකයි දරුවෝ බලාපොරොත්තු වෙන්නේ.
තාත්තා විශ්වාසය තැබිය හැකි කෙනෙක්. තාත්තට මේකට සල්ලි නැහැ කිව්වොත් ළමයි විශ්වාස කරනවා සල්ලි නැහැ කියලා. ඉතින් අර පළවෙනි තුන මතක තියාගන්න ඕන. ඊළඟ පරම්පරාව පළදැරීම, ඊළඟ පරම්පරාව වැඩිවීම, ඊළඟ පරම්පරාව Tamanට අයිති කොටස පුරවනවා. තාත්තත් තමාගේ පරම්පරාවේ දේවල් කරගත්තා. එතකොට තව පරම්පරාවක් ස්ටුවර්ඩ් කිරීම. ඒගොල්ලන්ට ඉඩ සාදා දීම. ඒ පරම්පරාවට අපි පාරාව වගේ නෙමෙයි. රටක් වුණත් එක පවුලක් වගේ ජීවත් වෙන්නේ. එම නිසා රටක තියෙන සම්පත් රටේ සෙනඟ අතරේ බෙදී යෑමට හැකියාවක් තිබේ. රටක සෙනඟ රට බලා ගැනීම තමයි දේශපාලනය කියන්නේ. ඉතින් එතකොට පළවෙනි එක හිඟයක් නොවේ. දෙවෙනි එක නිල් ගොදුරු බිම්වල මා නිල් තෘණ භූමිවල මා ළඟින්ට සලස්වලසේක rest and peace. එතකොට තාත්තා තමයි වැට, අම්මා තමයි නියර. අපි කියනනේ වැටත් නියරත් ගොයම් කානම් කාට කියන්නේ දමාරුව. නියර කියන්නේ අම්මා දෛනිකව ඇතුළේ තියෙන දේවල් සුරක්ෂිත කරනවා. තාත්තා වැට කඩළු හදලා ඒක ආරක්ෂා කරනවා. පිටින් ගේන්න ඕන සම්පත් ගේන්නෙත් තාත්තා. එතකොට ඊළඟ පියවර, තුන්වෙනි පියවර ඊළඟ සම්පත් වලට, මූලාශ්‍ර සම්පත් වලට මා ගෙන යනවා. මට මඟ පෙන්නනවා ලීඩ්. තාත්තා තමයි ලීඩ් කරන්නේ. තාත්තා නැති ගෙදර ලීඩින් එකක් නැහැ. ළමයා තමාගේ අනාගතය ගැන දන්නේ නැති වෙනවා. හැමතිස්සෙම ළමෙක්ට අනාගතය ගැන දැක්මක් තියෙනවා. තාත්තා ළමයෙක් ඉඳගෙන අනාගතය කතා කරන්නේ. හතරවෙනි එක ප්‍රතිෂ්ඨාපනයේ ස්ථානයක්. තාත්තා මොකද කරන්නේ? ඒ කියන්නේ වැරදිච්ච දේ කෙලින් කරගන්නේ තාත්තා. ඇද වෙච්ච දේ කෙලින් කරන්නේ. රළු වෙච්ච දේ සුමට කරන්නේ. බැරි වෙච්ච එකට තව chance එකක් දෙන්නේ තාත්තා. හැමදාම තාත්තා ළමයෙක් ඉඳගෙන හවස 7ට අපි ඒකට කියන්නේ happy family hour කියලා. ළමයෙක් ඉඳගෙන ඒක කතා කරන්න ඕන. නැති වෙච්ච දේ ආපහු කොහොමද recall කරගන්නේ? ඒක තාත්තගේ විශේෂ mistake management එක. ඒ යහපත් ඉඳලා ඒකට chance එකක් දෙනවා. බැරි වූ දේවල් කෙලින් කර ගැනීමට ලැබෙන chance එක ජීවිතේ මූල ධර්මයක් කරගත යුතුයි. ඒක අම්මගේ ශක්තියෙන් බෑ. තාත්තා තමයි ඒක කරන්නේ. පස්වෙනි එක සුඛිය නාමය නිසා ධර්මිෂ්ඨකමේ මාවත් වල ගෙන යනවා. ඒ කියන්නේ ඇද නැති මාවත් තාත්තා පෙන්නනවා. මම මෙතෙක් දුර ආවේ මෙහෙමයි. ඔබටත් යන්න තියෙන්නේ මෙහෙමයි. නොගිය මග පුතකට කියන්න බෑනේ. කකුල වගේ හැටි දන්නවනේ. එයා ඇදේට යමින් කියනවා කෙලින් යන්න කියලා. ඉතින් තාත්තට පැහැදිලි ලොග් සටහන් තියෙන්න ඕන. මම මෙතෙක් ආවේ මෙහෙමයි පුතා. ඔයාට යන්න පුළුවන් වෙන්නේ මෙහෙමයි. සමහර විට පුතා හෝ දුව තාත්තට වඩා ගොඩක් උගත් වෙන්න පුළුවන්. නමුත් තාත්තට ශක්තියක් තියෙනවා. අර ඇද නැති මාවත් කියන ඒවා තාත්තයි අම්මයි රැක්කේ නැත්නම් සමාජයේ ඒවා රකින්නේ නැත. ඇද නැති මාවත් inviolate principles තියෙන්න ඕන ඇතුලේ. ඒ ටික රැකගත්තොත් ජීවිතේ හොඳ තැනකට යන්න පුළුවන් වෙයි. අවසාන වශයෙන් කියන්න තිබෙන්නේ මේ යහපත් ඉන්දියා පිළිබඳ සංකල්පය එයා දොරක් විවෘත කරනවා වැරදිච්ච දේවල් හරි ගස්සා ගැනීමට. ඒ ගැන ඔබට යම් සංකල්පයක් අවශ්‍යයි. එකක් වැරදුනා කියලා පිළිගැනීම. දෙක ඒ වැරදි වලට රතු කතිර දාලා මාක් කරන්නේ නැතුව තම පුතා ගැන ඉන් එහාට ඒක විසඳන්න පුළුවන් වෙන්න ඕන. රතු කතර දාලා මාක් කරන එකට කියන්නේ retributive justice. යුතු වරදට යුතු දඬුවම දීම. ඒකට පොලිසිය ඉන්නවා. උසාවි තිබෙනවා. ගෙදර උසාවියක් නෙමෙයි. තාත්තා ඉන්නේ ඒ වැරදුන තැන ඉම්ප්‍රූව් කරගන්නේ කොහොමද? ඒකට හරියක් දාන්නේ කොහොමද? ඒක හොඳ කරලා දෙන්නේ කොහොමද? ඒක දිහා ලැජ්ජාවක් නැතුව බලා ඒක ආලෝකයට ගෙනල්ලා ඒක ගැන විවෘතව කතා කරලා ඇද වෙච්ච දේ, රළු වෙච්ච දේ, තුවාල වෙච්ච දේ වේලහින් අරෙස්ට් කිරීම. අපි දන්නවා තුවාලයක් වුණා පැහැවන්න ඉස්සෙල්ලා තුවාලේ සූුණොත් ලේසි. ඒක කරන්නේ ඒකට තාත්තා අත්‍යවශ්‍යයි. තුවාලේ දිහා බැලීම, තුවාලයක් වෙච්ච නෑ වගේ ඉන්න බෑ. ඒක ඉග්නෝර් කරන්න බෑ. ඒක ඉබේ හැදෙයි කියලා කියන්න බෑ. ඉතින් හැමතිස්සෙම තාත්තා අවකාශයක් දෙන්න ඕන ළමෙක්ට සම්මියශීලීව ලං වෙන්න. උදේ තාත්තා නැගිටලා වැට්ට යනකොට පෙන්න පුළුවන් අද දුවගේ මූණ හරිනේ. තාත්තගේ ඔළුවේ තියෙනවා. එතකොට තාත්තා වැඩ ඇරලා ආවම ඉස්සෙල්ලම ලෑස්ති වෙලා ඉන්නේ ඇයි දුවගේ මූණ උදේ හරි ගියේ නැත්තේ.
එතකොට ඒක පටන් ගන්න කොහොමද? affirmation. affirmation කියන්නේ ඇති හොඳ දේ ගැන සාතිකයක් දීම. ඊළඟට appreciation. හොඳ දේ හොඳයි කියලා කීම. ඒතර ගොඩක් අයගේ love language එකක් තමයි හොඳ දෙයට හොඳයි කියලා කීම. words of appreciation. ඊළඟට love language එකක් තමයි tag එකක් දීම. ඊළඟට love language එකක් තමයි කාලය දීම. ඊළඟට love language එක තමයි තාත්තා ඒගොල්ලෝ එක්කහවල ඒගොල්ලන්ට ප්‍රයෝජනවත් වැඩක් කිරීම. ඊළඟට love language එකක් තමයි hug එකක් යන ආදි වශයෙන්. ඔය love languages පහම ගෙදර තියෙනවා. සමහර ළමයි love language එක ඒගොල්ලන් තාත්තා එක්ක interact වෙන්න කැමතියි. They want to interact with the father. And you have to give them time. ඒකට ඒගොල්ලන්ට ඊට සපයන්න ඕන, වෙලාව සපයන්න අවශ්‍යයි. So children like to discuss things in a way that their intellectual capacity increases. තාත්තා තමයි ළමයාගේ බුද්ධිමය ධාරිතාව වැඩි කරන්නේ. Intellectual intellect begins to grow with mother bonding. අම්මා දරුවාට සම්මිශීලීව කතා කරන්න ඕන මව් කුසේ ඉඳද්දී. The child begins to hear the mother's voice when the child is 32 weeks old in the stomach, in the abdomen, in the womb. අම්මා කෙනෙක්ගේ හඬ ළමයාට ඇහෙන්න පටන් ගන්නවා, අඳුර ගන්න පුළුවන් තරමට ළමයා ගර්භාෂයේ ඉඳද්දී සති 32ේදී. And the father's voice the child begins to hear and understand and recognize from the time the child is 36 weeks in the womb. Full span is 40 weeks. ඉතින් තාත්තගේ හඬ ළමයාට ඇහිලා අඳුර ගන්න පුළුවන් සති 36යි බඩේ ඉඳන්දී. So early years of bonding with mom starts the intellectual development. එතකොට අම්මා එක්ක bonding වෙන තරමට තමයි ළමයාගේ මොලේ පටන් ගන්න. හැබැයි තාත්තා තමයි stretch එක දෙන්නේ. Discussions with the father gives the stretch of intellect. So when daddy is not at home, is absent and not present, the child's intellectual capacity diminishes. එතකොට තාත්තා ගෙදර නැතිකොට ළමයාට එච්චර එහාට දෙයක් කරගන්න බැරි වෙනවා. Mother makes it internally safe. Father gives the child competence and confidence to conquer the outside world. අම්මා තමයි ළමයාගේ මං කියන්නේ නියර කියලා. නියර කියන්නේ ඇතුලේ තියෙන දේවල් හොඳින් පරිපාලනය කිරීම, පරිශීලනය කිරීම. ඇතුලේ තියෙන දේවල්. එතකොට තාත්තා තමයි පිටට competence, නිපුණතාවය, confidence සහතිකය දෙන්නේ තාත්තා. So you have to have affirmation, appreciation, appraisal, check it out how the child is, and then approval. එතකොට තාත්තා affirm කරනවා. Okay, you're my son. එතකොට තාත්තා appreciate කරනවා, අගය කරනවා වචනෙන් හැම අතින්ම. Third one, appraisal කියන්නේ තක්සේරුවක් කිරීම, calibration එකක් කිරීම. So celebration must be first, calibration next. ඉස්සෙල්ලා ළමයට තියෙන දේ සමරන්න ඕන. ඊට පස්සේ අවංක තක්සේරුවක් කරන්න ඕන. පුතා මේක මෙච්චරක් හොඳයි. මේක දියුණු කරගන්නේ මෙහෙමයි. So you don't speak condemnation or judgment. Even when the fellow makes a mistake, you speak redemptive justice. ඒක අපි දඬුවමට නෙමෙයි කතා කරන්නේ. අපි කතා කරන්නේ විමුක්තියට. මේ දරුවා මුදා ගැනීම. ඊට වඩා හොඳ තැනකට ගෙන යාම. appraisal කියන්නේ තක්සේරුව ඇත්ත ඇති සැටිය බලා, approval කියන්නේ ඒ ප්‍රමාණයදී මේ ළමයට මෙච්චරක් කරන්න පුළුවන් කියන සහතිකය දීම. So dad can do all this. මේ ඔක්කොම තාත්තට කරන්න පුළුවන් වෙනවා. I hope there's two short talks. We'll put it together and it'll be available on YouTube. ඉතින් මේක YouTube එකේ දානකොට අපි මේ කැලි දෙක එකව කරලා දාන්න. ඉතින් යහපත් එඬේර අපිට සහතිකයක් දෙනවා නිල් ගොදුරු බිම් ගැන. ඊළඟට leading step එක ගැන, ප්‍රතිෂ්ඨාපිත place of restoration. That always the good shepherd brings us to a place of restoration. It can be improved. It can be corrected. එයා කියන්නේ ඒක improve කරන්න පුළුවන්. වැඩි යහපත් අවසානයකට අපිට යන්න පුළුවන්. ඒකට යන මාර්ගය තමයි the path of righteousness. ඒකට යන මාර්ගය. ඊට වඩා යහපත් දෙයට යන මාර්ගයක් තිබේ. ඒක තමයි අපි ළමයට කියලා දෙන්න ඕනේ. Thank you for listening.